Adobe Premiere track matte key effect එක use කරලා text inside animation එකක් හදාගන්නේ මෙන්න මෙහෙමයි. iBond කියලා පිළිගන්න අපේ brand new episode එකකට. ඉතින් අද අපි කතා කරන්නේ Adobe Premiere effects use කරලා කොහොමද text inside animation එකක් ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබාගෙනම අපි යමු tutorial එකට. ඉතින් සුපුරුදු විදිහටම මම Adobe Premiere 2022 version එක මේ විදිහට open කරගෙන තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ වීඩියෝ එක timeline එකට මේ විදිහට import කරගන්න එක. මම මගේ ප්‍රොජෙක්ට් පැනල් එකෙන් මගේ වීඩියෝ එක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මගේ ටයිම්ලයින් එකට මේ විදිහට ඩ්‍රොප් කරගන්න. ඉතින් ඊළඟට මට අවශ්‍යයි මගේ ටෙක්ස්ට් එක ක්‍රියේට් කරගන්න. මම මේකට කරන්නේ මගේ type tool එක මෙතන tool bar එකෙන් select කරන එක. type tool එක select කරලා මම program mode එකේ මේ විදිහට එක තැනකින් ක්ලික් කරනවා. ඊට පස්සේ මට අවශ්‍ය දේ මම type කරගන්නවා. ඉතින් මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ අපිට පුළුවන් effect control panel එක use කරලා මේ text එක අපිට අවශ්‍ය විදිහට customize කරගන්න. මම ඒකට effect control වලට ගිහිල්ලා මෙන්න මෙතන text කියන option එක open කරගන්නවා. මෙතනින් මට සාමාන්‍ය විදිහට පුළුවන් මේ text එක edit කරගන්න. ඉතින් මම මගේ text එක highlight කරලා මෙතනින් කැමති font එකක් තෝරලා දෙනවා. ඉතින් මම මේ වගේ ටිකක් බෝල්ඩ් ෆොන්ට් එකක් තමයි තෝරලා දෙන්නේ. ඊට පස්සේ මම මෙතනින් ෆොන්ට් සයිස් එක වැඩි කරගන්නවා. හරි. මේ විදිහට ෆොන්ට් සයිස් එක වැඩි කරගත්තට පස්සේ මම ටිකක් පහළට ගිහිල්ලා transform වලින් position කියන option එක තෝරලා මගේ selection tool එක අරගෙන මට අවශ්‍ය විදිහට මේ text එක place කරගන්නවා. අපිට පුළුවන් සයිස් එක සහ ප්ලේස් එක ඇඩ්ජස්ට් කරගන්න. හරි මේ විදිහට හොඳයි. මම ඊළඟට මේ ටෙක්ස්ට් එකේ ඩියුරේෂන් එක මගේ ක්ලිප් එකට මැච් වෙන විදිහට වැඩි කරගන්න. ඉතින් මේ විදිහට ටෙක්ස්ට් එක හදාගත්තට පස්සේ අපිට තියෙන්නේ අපේ ටෙක්ස්ට් එකට අපේ වීඩියෝ එක ක්ලිප් කරගන්න. ඉතින් ඒ වැඩේ බොහොම ලේසියෙන් කරගන්න අපිට පුළුවන් Premiere වල එන track matte key කියන effect එක use කරලා. මම ඉස්සෙල්ලාම effect panel එක මෙතනින් open කරගන්නවා. මම මෙතන search කරනවා track matte කියලා. ඉතින් මේ විදිහට track කියලා search කරපු ගමන් keen කියන file එක ඇතුලේ ඔයාලට track matte key කියන effect එක බලා ගන්න පුළුවන්. මම මේක drag කරගෙන ඇවිල්ලා මගේ වීඩියෝ ක්ලිප් එකට drop කරනවා. වීඩියෝ ක්ලිප් එකට drop කරාට පස්සේ මගේ effect control panel එකේ ඔයාලට බලා ගන්න පුළුවන් track matte key කියලා අලුත් effect එකක් create වෙලා තියෙනවා. ඉතින් මේ effect එක යටතේ තියෙන matte කියන option එකෙන් අපිට පුළුවන් අපේ වීඩියෝ එක clip වෙන්න ඕනි වීඩියෝ track එක select කරලා දෙන්න. ඉතින් අපේ ටෙක්ස්ට් එක තියෙන්නේ වීඩියෝ ට්‍රැක් 2 එකේ. මම ඒ ඉඳලා මෙන්න මේ වීඩියෝ 2 කියන එකට මේ ඔප්ෂන් එක චේන්ජ් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට ට්‍රැක් එක මාරු කරපු ගමම අපේ වීඩියෝ එක අපේ ටෙක්ස්ට් එකට ක්ලිප් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් track matte key කියන effect එක use කරලා මේ විදිහට අපේ ටෙක්ස්ට් එක ඇතුළට වීඩියෝ එක ක්ලිප් කරගත්තට පස්සේ අපේ ඇනිමේෂන් එක ක්‍රියේට් කරගන්නයි අපිට තියෙන්නේ. ඉතින් ඒ වැඩේට අපිට පුළුවන් scale keyframes යොදා ගන්න. ඉතින් මෙතන ඇනිමේෂන් එක ක්‍රියේට් කරන්න මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරන එක. ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා effect control යටතේ තියෙන transform කියන options ටිකට මම එනවා.
ඉතින් මම ඉස්සල්ලාම කරන්නේ මගේ ප්ලේ හෙඩ් එක වීඩියෝ ක්ලිප් එකේ මුලටම ගෙනල්ලා මෙතන ට්‍රාන්ස්ෆෝර්ම් යටතේ තියෙන ස්කේල් වල මෙන්න මේ ස්ටොප් වොච් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන එක. මේ විදිහට අපිට පුළුවන් කී ෆ්‍රේම් එකක් ක්‍රියේට් කරගන්න. ඊළඟට මම මගේ වීඩියෝ එකේ එන්ඩ් එකට එනවා. එන්ඩ් එකට ඇවිල්ලා ආයෙමත් පාරක් ස්කේල් වලට කී ෆ්‍රේම් එකක් මේ විදිහට ක්‍රියේට් කරගන්න. ඉතින් මේ විදිහට key frame දෙක create කරගත්තට පස්සේ මම පළවෙනි key frame එකට එනවා go to previous key frame කියන බටන් එක උඩ ක්ලික් කරලා. ඊට පස්සේ මම මෙතන තියෙන scale value එක මේ විදිහට වැඩි කරනවා. ඉතින් මෙන්න මේ විදිහට මමගේ ස්කේල් එක හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න අපේ ඇනිමේෂන් එක බොහොම ලස්සනට ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එකට සිනමැටික් බාර් දෙකක් ඇඩ් කරගෙන මෙන්න මේ වගේ ලස්සන ටයිටල් ඇනිමේෂන් එකක් අපිට අවුට්පුට් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකනොත් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් on කරගන්න අපේ notification ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම අපේ social media වල follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.